Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරමු NSB Pay app එක කොහොමද use කරලා fund transfer එකක් කරගන්නේ. ඉතින් මම Pay apps පිළිබඳව ගොඩක් කරලා තියෙනවා. ඉතින් NSB Pay app එකත් ඒ වගේ විශේෂ app එකක්. ඉතින් ඔයාලට පුළුවන් fund transfer එකක් කරගන්න හරිම ලේසියෙන් online banking හදලා නැති අයටත් මේ NSB වගේ Pay apps ඔයාලට register වෙන්න පුළුවන් ගෙදර ඉඳන්ම. ඒවා හරිම සරලව register වෙන විදිහ මම මගේ වීඩියෝස් වල ගෙනත් තියෙනවා. ඒවත් ඔයාලට බලන්න. online banking නැහැ කියලා වද වෙන්න දෙයක් නැහැ. දැන් Pay apps හඳුන්වලා දෙනවා. ඔයාලට මේ Pay apps use කරලා ඕන බැංකුවක කාඩ් එකක් ඇඩ් කරලා මේවා පාවිච්චි කරන්න පුළුවන්. ඒ පිළිබඳ සම්පූර්ණ දැනීමක් මගේ YouTube channel එක බලුවොත් ඔයාලට දැනගන්න හම්බ වෙනවා. ඉතින් මේ දේවල් මම නිතර කරන්නේ ඔයාලට මේ දැනීම ලබා දෙන්න ඕනේ. ඉස්සරහට මේ හැමදේම මේ වගේ online වෙනවාමයි. ඒක නවත්තන්න බෑ. ගොඩක් දුරට ඔයාලට අතරක් දැක ගන්න ලැබෙයි. බැංකුවකට ගියොත් බැංකු පොතක්වත් ඔයාලට නිකුත් කරන්නේ නෑ. දැන් online email එකට තමයි මේ සියලුම දේවල් එවන්නේ. ඉතින් ඔයාලා බාලමහලු වැඩිහිටි කියලා නෑ. ඔයාලට මේ දේවල් පුරුදු වෙන්නම වෙනවා. ඉතින් අපි බලමු සරලව කොහොමද මේ NSB Pay app එක use කරලා fund transfer කරගන්නේ වෙන බැංකුවකට කියලා. ගිහින් බලමු. channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි බලමු channel එකේ වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මේ වැඩේ කරගන්න ඉස්සෙල්ලාම මම NSB Pay app එකට log වෙනවා. ඉතින් මේවට log වෙන විදිහෙන් මම කලින් පෙන්නලා තියෙනවා. log වුණාට පස්සේ transfers කියන option එකට යනවා. ඉතින් ඒකේ bank transfer කියලා තියෙනවා. ඉතින් මම ඒකේ one time කියන option එක select කරගන්නවා. ඉතින් කරගෙන මම මේකට amount එකක් ලබා දෙනවා මේ විදියට. ඊට පස්සේ account name එක ලබා දෙන්න තියෙනවා. ඉතින් මම account name එකත් මේ විදියට ලබා දෙනවා. ඉතින් මම මේ විදියට account එකේ මොකක්ද කියලා select කරා. ඒ වගේම account number එක ලබා දුන්නා. ඉතින් මම මේකට description එක ලබා දෙනවා. ඉතින් description එකක් මේ විදියට ලබා දෙන්න පුළුවන්. description එක ලබා දීලා මට මේ save pay කියන option එක දෙන්න පුළුවන්. මට save කරගන්න මගේම account එක නම් මට මේක save කරගන්න පුළුවන්. ඉතින් මම add කරපු bank එක අඳුරගන්න මම nickname එකක් විදියට මම Seylan bank එකක් ලබා දුන්නේ මගේම එකක්. ඉතින් මම my Seylan bank වගේ දෙයක් දෙනවා මට ඒක අඳුරගන්න. ඉතින් save pay tick එක දැම්මොත් ඔයාලට මේක save වෙනවා template එකක් විදියට. ඉතින් ඔයාලට අර save page කියන option එකට ගිහින් කරන්න පුළුවන්. ඉතින් මම ඒක කරලා ඊට පස්සේ මම මේ විදියට Seylan bank කියලා ලබා දුන්නාට පස්සේ next කරගන්නවා. next කරගත්තට පස්සේ මෙන්න මේ විදියට එනවා. ඉතින් අතර මගේ account balance එක පෙන්නනවා කොච්චරක්ද කියලා. ඉතින් මම transfer කියන option එක දෙනවා එතනින්. මම transfer කියන option එක දුන්නාට පස්සේ transaction successful වුණා. ඉතින් මෙන්න මේ විදියට තමයි හරිම සරලව ටක් ගාලා transaction එකක් කරගන්න. ඉතින් වැඩිය දඟලන්න දෙයක් නැහැ. templates හදන්න දෙයක් නැහැ. online banking app එකේ වගේ. ඉතින් මේ pay app එක හරිම ලේසි. ඉතින් මේ bank transfer කියන option එක තමයි මම ඉස්සෙල්ලාම select කරගත්තේ. ඉතින් bank transfer කියන option එකට ගියාට පස්සේ bank transfer එකෙන් ඔයාට මම පෙන්නපු step ටික හරියටම කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ගිහිල්ලිවලා ඔයාලා කරලා බලන්න මේ වගේ transaction එක හරිම පහසුයි. ඉතින් මේ වගේ දේවල් වලට ඔයාලා පුරුදු වෙන තරමට ඔයාලගේ වැඩ ඉක්මන් වෙන එක තමයි වෙන්නේ. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මෙන්න මේ විදිහට තමයි NSB Pay app එකෙන් හරියටම transfer එකක් කරගන්නේ. හරිම ලේසි step දෙක තුනයි තිබ්බේ. ඔයාලා try කරලා බලන්න. අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.